Unisin baba, Radha sen inge neyne? Aba gece YouTube kanalı ede, oba sadrin bilikandı va. Menne de labını da ava Unisin baba da gün. Radha canı da ava bari ki ne dokme bile kadar. Radha vatma naye kesa, hede bu rajin naye ke avishala ke geliya kapamın. Bu pandina samanın baba, Radha canı da ava ke canı cevide. Belen mi kapanın naye ke o vatma naye ke ake beden sebaba cevide akata kene baba. විපක්ෂනායක සජිත් ප්‍රේමදාස පවසනවා. ඔහු වැඩිතරටත් පවසන්නේ මේ 2019 කත් වැඩි තීන්දුව තීරණවල ප්‍රතිඵල බවයි. විපක්ෂනායකවරයා මේ බව කියා සිටියේ බදුමතුකඩ ශ්‍රී සුනතරාමේ පැවති උත්සවයට ඊයේ එක් වූ අවස්ථාවේදීය. රට බංකොලොත්වල පුද්ගලයන්ට විරුද්ධව සමුග ජන බලවේගයේ බුද්ධිමත් පෙය නියෝජනය කරන වෘත්තීය විශ්වවිද්‍යාලයේ ආචාර්යවරුන් දෙදෙනෙකු ගොන් කළ පෙත්සම සලකා බැලූ ශ්‍රේෂ්ඨාධිකරණය කියා සිටියේ පෙත්සම් කරුවන්ගේ මූලික ඓතිහාසිකම් පසුගිය රජයේ පාලකයන් විසින් උල්ලංඝනය කර ඇති බවයි. මෙවැනි උණුසුම් පුවත් රද සනින් දැන ගැනීම සඳහා අපගේ YouTube channel subscribe කර bell icon එක ක්‍රියාත්මක කරන්න.